Good morning හැමෝටම. ඔන්න ඉතින් cook with Vishu YouTube channel එකෙන් ඔන්න අද අලුත් වීඩියෝ එකක් ගොඩක් කාලයකට පස්සේ ගේනවා. ඉතින් මම වීඩියෝ එකේ content එක පොඩ්ඩක් වෙනස් කරා. අද ඉඳන් ඔයාලට වීඩියෝස් කියන vlog එකක් විදිහට. ඉතින් බලමු මොනවද මම අද කිව්වේ කියලා. මුලින්ම පරිප්පු ටික හදාගන්න තමයි හදන්නේ. පරිප්පු ටික ඉතින් අරගෙන හොඳට හොදලා පහේ ටික කපලා දාලා ඔයාලට කියන්න අමතකුණානේ මෙන්න මේ පරිප්පු වල බලන්නකෝ පාට සුදුම සුදු පාට. ඉතින් මේ හේදුවම් මේ එන සුදු පාට වතුර එක හොද්දට අපි හොදලා යවන්න ඕනේ 3-4 සැරයක් වුණත් කමන්නේ. හොද්දට හොදලා යවුවේ නැත්තම් පරිප්පු එක ලිපේ තිබ්බ ගමන් පෙන වගේ ඇවිල්ලා ලිප වටේ ගිහිල්ලා ඔයගොල්ලෝගේ ලිපත් කැද වෙනවා, පරිප්පු වතුර නැති වෙනවා. පරිප්පු ටික මෙහෙම හොදගෙන ඔයාලා දාන පහේ ටික දාන්න. මම නම් දාන්නේ ලුණු, සුදු ලුණු, කරපිංචා, රම්පේ, මිරිස් පොඩි කැල්ලක් දානවා. මොකද බබත් කන්නේ මේ විදිහටමයි. එහෙනම් මම වැඩි සැර දාන්න නැතුව තමයි කෑම හදන්නේ දැන්. බබාටත් කන්න පුළුවන් විදිහට අපිටත් කන්න පුළුවන් විදිහට තමයි කෑම හදන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට පහේ ටික කපලා දාලා කහයි මිරිස් කුඩු චුට්ටකුයි දාලා ලිපේ තියන්න. අනේ ටික වීඩියෝ වෙලා නෑ. සෝරි ළමයි. මම මේ ගොඩක් කාලෙකින් වීඩියෝ කරන්න ආයෙ පටන් ගත්තා. ඉතින් පොඩි මිස්ටේක් වෙනවා ගණන් ගන්නවා. පරිප්පු ටික ලිපේ තියලා ඊට පස්සේ මම උයා ගන්න යන්නේ පිපිඤ්ඤා. පිපිඤ්ඤා කියන්නේ අපි අර සම්බෝලෙට කන්නේ කහපාට දිග ගෙඩිය තමයි මම මේ උයා ගන්න හදන්නේ. මොකද ගෙදර තිබ්බේ මේ වෙලාවේ මේවා. ඉතින් ඒ හින්දා මම ඒක උයා ගන්නවා. ඉතින් පොතු ටික අයින් කරලා මේ විදිහට කෑලි කපලා අපි චූටියට කපා ගන්න ඕනේ. බලන්නකෝ ඉතින් ඔයාලත් පිපිඤ්ඤා ඔයද්දි මෙහෙමද කපන්නේ කියලා. මම පිපිඤ්ඤා උයනකොට මේ විදිහට තමයි කපාගන්නේ ඇදේට. බලන්නකෝ ඔයාලත් ඒ විදිහට කපලා රස වෙනස්ද කියලා ඔයාලා වෙනද කනකට වඩා. මේ වීඩියෝ එක ඇස්සෙත් බබා මැදට පැනලා කෑ ගහනවා අනේ ගණන් ගන්න එපා. මට එයාව පැත්තකට දාලා මේකට වොයිස් කරන්නවත් විදිහක් නැහැ. ඒකින්ද ඉතින් එයාගේ වොයිස් එකත් පොඩ්ඩක් අහගෙනම වීඩියෝ එක බලමු. මං කැකිරි උයද්දී ටෙම්පරාදුවක් දාලා තමයි උයන්නේ. මුලින්ම තෙල් ටිකකට කැකිරි ටික දාලා තමයි උයන්නේ. බලන්න කොහොමද උයන්නේ කියලා. පරිප්පු ටිකත් තැම්බිගෙන එනවා. ඔන්න යතරේ මම දැන් කැකිරි එකට ඕන ටෙම්පරාදුව දාගන්න යන්නේ. මුලින්ම ආබ්බ ටිකක් දාලා ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කියන්න මෙන්න මෙහෙම අබ දාලා මම පියනකින් වහලා තියෙනවා. නැත්තම් අබ ඇට පුපුරනකොට හැමත් හැනම යනවා. ඒකින්ද ඉතින් අබ ඇට ටික පිපුරුවට පස්සේ තමයි ආයෙ පියන අරින්නේ. ඊට පස්සේ සුදු ලුණු බික් දෙකක්, රම්පේ, කරපිංචා, ලුණු ඒ ඔක්කොම දාලා ටෙම්පරාදු කරලා චුට්ටක් තෙලෙන් බැදීගෙන එනකොට අපි ඒකට උළුහල්, කහ, තුන පහ ටික එකතු කරගන්නවා. මට කැකිරි කියලා කියවෙනවා හැමතිස්සෙම කැකිරි නෙමෙයි පිපිඤ්ඤා උයන්නේ. ලුණු ටිකකුත් දාලා තක්කාලි කැකිරි ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මේක හොඳට කලවම් කරලා අපි මේකට පොල් කිරි ටිකක් එකතු කරලා තමයි හිඳගන්නේ. පරිප්පු එක වේලෙන්න වගේ වෙන හින්දා මම ඒකට ටෙම්පරාදුවක් දාගන්න ඕනේ. තව ටිකක් පරිප්පු එක තැම්බුණාම අපි ලුණු ටිකක් දාලා ඒකට ටෙම්පරාදුවක් දාගමු. ඔන්න බලන්න පරිප්පු ටික හොඳට තැම්බිලා. මම පරිප්පු ටික මුලින්ම ලිපේ තිනකොට පොල් කිරි ටිකක් දාලා තමයි ලිපේ තියුවේ. මොකද ආයෙ මම පොල් කිරි දාන්නේ නැති හින්දා. ඔන්න දැන් ලුණු ටිකක් දාලා
ඔයාලගේ රස අනුව ලුණු බලලා අපි මේකට තෙම්පරාදුවක් දාගමු. තෙම්පරාදුව දානකොට පුළුවන් තරම් පරිප්පු එකත් ලිපේ තියෙන ගමන්ම වෙන ලිපක තෙම්පරාදුව දාන්න පුළුවන් නම් හොඳයි. ඒකට අර පරිප්පුවේ රසෙම තෙම්පරාදුව දැම්මම රහයි. ඔන්න ඉතින් තෙල් ටිකක් තාච්චියකට මම දාලා ඒකටත් අපු දාලා වහලා තියලා අප ටික පිපුරුවාම සුදු ලුණු දාලා ඔන්න දැන් තෙම්පරාදුව දාගන්න තමයි හදන්නේ. හරි තෙම්පරාදුව දාගත්තා. දැන් පරිප්පු නම් උයලා ඉවරයි. අපේ පිපිඤ්ඤා එකත් තව ටිකකින් අපිට බාන්න පුළුවන් වෙයි. බබාට සින්දුවකුත් දාලා දීලා ඔන්නෝම තමයි ඉතින් මම උයන්නේ. පිපිඤ්ඤා එක තව ටිකක් හිඳෙන්න ඕනේ. හිතුණට පස්සේ අපි අයින් කරගමු. හිඳෙනකන් අපි ඔම්ලට් එකක් හදාගමු. මේක නම් හදන්නේ බබාට. වෙජි මුකුත් දාන්නේ ලුණු දානවා, කරපිංච දානවා, මිරිස් කුඩු චූට්ටක් දානවා, ලුණු කුඩු ටිකක් දානවා. එච්චරයි මම බබාට දාන්නේ. තක්කාලි චූටි කෑල්ලක් දානවා තව. ඒක දාලා ඔම්ලට් එකකුත් හදාගෙන පොඩ්ඩකින් තව එක දෙයක් හදනවා. අපේ ගෙදර ගොඩක් වෙලාවට උදේට දවල්ට බත් කන හින්දා මම උදේ නැගිට ගමන්ම බත් එක තියෙනවා. ඉතින් ඒ හින්දා බත් එක උයන එක වීඩියෝ එකේ නෑ. මම ඊළඟ පාර එකත් වීඩියෝ එකට ගේන්නම්. පිපිඤ්ඤා කරි එකක් දැන් හරි වගේ. ඔන්න මම දැන් එකක් ලිප ඔෆ් කරගන්නවා. ඔම්ලට් එක අනිත් පැත්ත දාගත්තා. දැන් අපි පොල් සම්බෝලයක් හදාගමු. පොල් සම්බෝල ඉතින් හදන විදිහ ගොඩයි. බ්ලෙන්ඩර් එකේ අඹරන්නත් පුළුවන්, මිරිස් ගලේ අඹරන්නත් පුළුවන්, වංගෙඩි කොටලා ගන්නත් පුළුවන්. මට තියෙන්නේ වංගෙඩි. ඉතින් මම වංගෙඩි කොටලා තමයි පොල් සම්බෝලේ හදන්න යන්නේ. කෑලි මිරිස් දාගත්තා, මිරිස් කුඩු දාගත්තා, ලුණු කුඩු ටිකක්, ගම් මිරිස් කුඩු ටිකක් දාලා ඒ ටික පොඩක් කලවම් කරගෙන රතු ලුණු ගෙඩි 3-4ක් දාලා තමයි මම සම්බෝලේ හදාගන්නේ. ඉතින් මම පුළුවන් හැම වෙලාවෙම පොල් සම්බෝලේට රතු ලුණු දාන්න බලනවා. මොකද ලුණු වලට වැඩි රසත් වෙනස් සහ ගුණයි. ඊට පස්සේ තක්කාලි පොඩි කෑල්ලක් දාලා තව ටිකක් කොටා ගන්නවා. ඔයාලට තියෙනවා නම් දෙහි දාන්න. මගේ අද දෙහි තියෙන හින්දා මම දෙහි චුට්ටක් දානවා. දෙහි ටිකකුත් දාලා සම්බෝලේ වල පොල් ටික දාලා අපි කොටා ගන්නවා ටික. මෙන්න මේ විදිහට පොල් ටිකක් දාලා කොටාගෙන ඊට පස්සේ ඔක්කොම ඉතින් හොඳට අතෙන් අනන්න තමයි තියෙන්නේ. සම්බෝලේ දැන් හරි. ඔන්න අපි උයලා ඉවරයි. දැන් බත් බෙදාගමු. ඔන්න ඉතින් මම බත් ටික බෙදා ගන්න යන්නේ. සුදු බත් ටිකක් බෙදාගෙන බබයි මායි දෙන්නම කන්න තමයි හදන්නේ. හස්බන්ඩ් මේ වෙලාවේ ගෙදර නෑ. එයා උදෙන්ම කාලා ගියා. එයාට ඉතින් හැමදාම උදේට ඇට ජාතියක් තම්බන්න ඕන මොන හරි. ඉතින් අද කව්පි තම්බලා කාලා එයා උදෙන්ම ගියා. මේ ඉතින් බබයි මායි මෙයාගෙන කන වෙලාව තමයි. හරි බෙදාගත්තා. මෙන්න අපේ පිපිඤ්ඤා කරි එක. එකත් බෙදාගෙන ඔම්ලට් එකක් තියලා පොල් සම්බෝල ටිකකුත් බෙදාගෙන බත් කඩක් හමු නේද? කන තමයි හදන්නේ. බලන්නකෝ අද කොළ මැල්ලුමක් නෑ. මෙයා නම් ඉතින් බෑ බෑ කිය තමයි කන්නේ. හරි අමාරුයි කවා ගන්න නම්. හරි එහෙනම් ඔන්න අදට කිහින් එනං හැමෝටම බයි. පරිස්සමෙන් ඉන්න. අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම එන්නම්.